අයිවාන් කියලා පිළිගන්න ඔයාලා හැමෝම ඒකට YouTube channel එකට. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ ගැලීම් සටහන් වීඩියෝ සීරීස් එකේ තවත් වීඩියෝ එකක්. මීට කලින් වීඩියෝස් වලදී අපි කතා කරලා තියෙනවා මොකක්ද මේ ගැලීම් සටහන් කියන්නේ, මොකක්ද මේ ගැලීම් සටහන් වලින් ඇති ප්‍රයෝජනය සහ මේක ගැන හැඳින්වීමක්, ඒ වගේම අනුක්‍රමික ගැලීම් සටහන් කියන්නේ මොකක්ද, ඒවයි උදාහරණ මොනවද කියලා අපි අංග සම්පූර්ණව කලින් වීඩියෝස් වලින් කතා කරලා තියෙනවා. ඉතින් මේ වෙනකොට මේ වීඩියෝස් බලලා නැත්නම් ගොඩක්ම වටිනවා මේ වීඩියෝස් බලලා ඉන්න එක. මොකද හොඳ අදහසක් මේ වීඩියෝස් වලින් ඔයාලට අරගන්න පුළුවන්. මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. අනිවාර්යෙන්ම ඒ වීඩියෝස් ටික බලන්න. ඒ වීඩියෝ එකේදී අපි කතා කරලා තියෙනවා අනුක්‍රමික වර්ණයන් සහ පුනර්කරණයන් කියලා ගැලීම් සටහන් ක්‍රම තුනක්. ගැලීම් සටහන් වල දක්න ලැබෙන දත්ත ගලන ආකාර තුනක් තියෙනවා කියලා. ඉතින් ඒකේ යටතේ අපි අනුක්‍රමික ගැන මේ වෙනකොට කතා කරලා තියෙන්නේ. අනුක්‍රමික ගැලීම් සටහන් ගැන කලින් උදාහරණ කිහිපයක්ම අපි අරගෙනත් තියෙනවා ඒකට. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ වර්ණයන් සම්බන්ධව. මොකක්ද මේ වර්ණයක් කියලා කියන්නේ? සරලවම කියනවා නම් වර්ණයක් කියලා කියන්නේ යම්කිසි තෝර ගැනීමක්. තේරීම් කීපයක්. අපි එතකොට යම්කිසි කොන්දේසියක් සලකලා ඒ කොන්දේසියේ සත්‍ය අසත්‍යභාවය සහ ඒ වගේ කාරණා කීපයක් මත යම්කිසි තෝර ගැනීමක් කරනවා නම් ඒකට තමයි මේ වර්ණයක් කියලා කියන්නේ. ඉතින් ගැලීම් සටහන් වලත් මෙන්න මේ වර්ණය එහෙම නැත්නම් යම්කිසි තෝරා ගැනීමක් සිදු කරන්න වෙන තැන් අපිට දකින්න ලැබෙනවා. ඒක ගැන තමයි අපි කතා කරන්නේ. අපි සාමාන්‍ය ජීවිතේ ගත්තොත් ඔයාට සමහර වෙලාවට තෝර ගැනීම කරන්න වෙනවා. උදාහරණයක් විදිහට තේ එකක්ද ඔයා බොන්නේ, කෝෆි එකක්ද ඔයා බොන්නේ කියලා ඔයාට තීරණය කරන්න වෙනවා. යම් මොකක් හරි ගමනක් යද්දී ඔයා බස් එකකින් යනවද, කාර් එකකින් යනවද කියලා තීරණය කරන්න ඔයාට වෙනවා. ඒ වගේම මේ ගැලීම් සටහන් ඇතුළත් ඔයාලට යම් තීරණ ගැනීම කරන්න වෙනවා. ඉතින් මේ ගන්න තීරණය අනුව සමහර වෙලාවට ඔයා ගැලීම් සටහනේ සිද්ධ වෙන දේ වෙනස් වෙනවා. ගැලීම් සටහනින් වෙන කාර්ය වෙනස් වෙනවා. එතෙන්දී අපි මේ කතා කරන ගන්න තීරණය අනුව. හරි, අපි මේ හැමදේම බලමු කොහොමද වෙන්නේ කියලා. හරි. මම පුංචි උදාහරණයක් ඔයාලට පෙන්නන්නම් මේ වර්ණය සම්බන්ධව. මේක උදාහරණයක් නෙවෙයි. අතන මොකක්ද මේ වර්ණය කියලා තේරුම් ගන්න ඔයාලට මෙන්න මේක භාවිතා කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති ගැලීම් සටහන ආරම්භ වුණාට පස්සේ මෙන්න මේ වගේ ඩයමන්ඩ් හැඩයක් තියෙනවා. මේ හැඩය ගැන අපි කලින් වීඩියෝ එකේදී කතා කරලා තියෙනවා. මේ ඩයමන්ඩ් හැඩය තමයි යම්කිසි වර්ණයක්. එහෙම නැත්නම් ඩිසිෂන් එකක් ගන්න අපි යොදාගන්නේ. මේ ඩයමන්ඩ් හැඩය ඇතුලේ අපි ලියනවා මොකක් හෝ කොන්දේසියක්. අපි දන්නවා කොන්දේසියක් කියලා කියද්දී අපි මොනවා හරි දේවල් කීපයක් සලකා බලනවා. එහෙම සලකා බලලා ඒ දේවල් ඒ කොන්දේසිය අපි ඒ සලකා බලපු කාරණය සත්‍ය නම් එහෙම නැත්නම් ඒ කොන්දේසිය ඔව් නම් අපි කොන්දේසිය සත්‍ය නම් කරන්න දේවල් වෙනම තියෙනවා. ඒ කොන්දේසිය අසත්‍ය නම්, ඒ කියන්නේ කොන්දේසියට එකඟ වෙන්නේ නැත්නම්, ඒ කියන්නේ කොන්දේසිය අසත්‍ය නම් කරන දේවල් වෙනම තියෙනවා. ඉතින් මෙන්න මේම තමයි වර්ණයන් ගැලීම් සටහන් තුළ ක්‍රියාත්මක වෙන්නේ. දැන් අපි උදාහරණයක් බලමු. උදාහරණය බලනකොට පස්සේ ඔයාලට වැඩි අවබෝධයක් ලබා ගන්න පුළුවන්. මෙතෙන්දී ඔයාලට තව ගන්න ඕන දෙයක් තියෙනවා. ඒ තමයි කොන්දේසිය සත්‍ය වුණත් අසත්‍ය වුණත්. ඒ කියන්නේ මෙතනින් සත්‍ය අවස්ථාවට ගියත් මෙතනින් අසත්‍ය අවස්ථාවට ගියත් මේ මොකෙන් ගියත් අන්තිමට කොන්දේසිය අවසානයේ වීමට ඒ කියන්නේ මේ ගැලීම් සටහනේ අවසානයේට මේකෙන් එනවා. ඉතින් මේකේ මැද තව පියවරල් ඕන තරමක් තියෙන්න පුළුවන්. මේවයි අතර මේ තැන්වල තවත් ඕන තරම් පියවරවල් සංඛ්‍යාවක් තියෙන්න පුළුවන්. එක ගැලීම් සටහනින් අපි කරන්න බලාපොරොත්තු වෙන කාර්ය අනුව වෙනස් වෙනවා. අපි මේවා උදාහරණ කිහිපයක් එක වැඩිදුර කතා කරලා තේරුම් ගමු. ඒක ඔයාලට ගොඩක් පහසු වෙයි. මම මෙතෙන්දී එක උදාහරණයක් සූදානම් කරලා තියෙනවා. ඔයාලට පහසුවෙන්ම තේරුම් ගන්න පුළුවන් උදාහරණයක්. යම්කිසි ලකුණක් ඇතුළත් කරාට පස්සේ විශේෂක ලකුණක් ඇතුළත් කරාට පස්සේ එයා පාස්ද ෆේල්ද එහෙම නැත්නම් සමත්ද අසමත්ද කියලා තීරණය කරන ගැලීම් සටහනක් තමයි මේ තියෙන්නේ. ඔයාලට මෙතන පේනවා ඇති මෙතන ආරම්භය අරගෙන තියෙනවා සාමාන්‍ය විදිහටම ගැලීම් සටහන. ඊට පස්සේ මෙයාට කියනවා ලකුණු ඇතුළත් කරන්න. ඒ කියන්නේ මාක්ස් ඉන්පුට් කරන්න කියලා අපි මෙතෙන්දී කියලා තියෙනවා. ඊට පස්සේ මේ ලකුණු 35ට වඩා වැඩිද සමානද කියලා මෙතෙන්දී චෙක් කරලා තියෙනවා. මෙන්න මේක හරි වැදගත්. මේක තමයි කොන්දේසිය. එහෙම නැත්නම් අපි කියනවා කන්ඩිෂන් එක කියලා. කන්ඩිෂන් එක වෙන්නේ මෙන්න මේක. මොකද ලකුණු 35ද ඊට වඩා වැඩිද? 35 නම් ඒත් පාස්. අපි දන්නවා 35 නම් පාස්. සාමාන්‍යයෙන් අපි දන්න විභාගවලදී ලකුණු 35න් තමයි පාස් එක දෙන්නේ. ලකුණු 35 නම් එයා සමත්. පාස් 35ට වඩා වැඩි නම් ඒත් කොහොමත් එයා සමත්. ඒ නිසා මෙතන චෙක් කරනවා 35ද එහෙම නැත්නම් ඊටත් වඩා වැඩිද කියලා චෙක් කරනවා. ඔව් නම් ඒ කියන්නේ 35 ඊටත් වඩා වැඩි නම් එක්ක 35යි නැත්නම් ඊටත් වඩා වැඩි නම් අපි දන්නවා සමත්නේ. එහෙනම් මෙන්න බලන්න. ඔව් කියන පැත්තට ඇවිල්ලා තියෙනවා. ඔව් කියලා කියන්නේ මෙන්න මෙතන මේ තියෙන මේ කොන්දේසිය සත්‍ය වෙන අවස්ථාව. ඔව්. එහෙම වැඩි 35 ඊට වඩා වැඩි. හරි. ඔව් වෙන වෙලාවෙ කියන්නේ මේක සත්‍ය වෙන වෙලාවෙ අපි ප්‍රතිදානය කරනවා සමත්.
ඒ කියන්නේ එයා පාස් වෙලා ගිහලා සමත් කියන වචනේ ප්‍රතිදානය කරනවා. ඒ කියන්නේ එයාට 35 හරි එහෙම නැත්නම් 35ට වඩා වැඩි නම් එයා සමත්. ඒ නිසා සමත් කියන වචනේ ප්‍රතිදානය කරනවා. එහෙම නැත්නම් නැහැ කියලා කියන්නේ මෙන්න මෙතන මේ තියෙන කොන්දේසිය අසත්‍ය වෙන වෙලාව. කොන්දේසිය අසත්‍ය වෙනවා කියලා කියන්නේ මෙතනදී මොකද? 35ට වඩා අඩු නම් 34 30 20 ගණන් ඒ වගේ ඒවා තමයි 35ට වඩා අඩු අවස්ථාව වෙන්නේ. එතකොට මේ කොන්දේසිය අසත්‍ය වෙන වෙලාව තමයි මේ නැත කියන එක නෑ කියන පැත්තෙන් ගන්නෙ. ඒ කියන්නේ කොන්දේසිය අසත්‍ය නම් ඒ කියන්නේ 35ට වඩා වැඩි නැත්නම් ඒ කියන්නේ 35ට වඩා අඩුයි නම් එයා අසමත්. එයා සමත් වෙලා නැහැ. එයා ෆේල් වෙලා. ඒ අනුව ප්‍රතිදානය කරනවා ෆේල් කියලා. හරිද? ඉතින් ඔයාලට තේරෙනවා ඇති මෙතන දැන් අපිට අගයන් එහෙම දාලා පොඩ්ඩක් බලන්න පුළුවන්. උදාහරණයක් විදිහට යම්කිසි කෙනෙක් ලකුණු 70යි කියලා ඇතුළත් කරොත් මෙතනදී චෙක් වෙනවා 70 විශාලද සමානද 35 කියලා. එතින්දී අපි දන්නවා 70 කියන කෙනා විශාලයි 35ට වඩා. 70 කියන කෙනා විශාලයි 35ට වඩා. ඒ නිසා මේක ඔව් පැත්තට. එහෙම නැත්නම් සත්‍ය වෙන පැත්තට යනවා. එතකොට එතන සමත් කියලා ප්‍රතිදානය කරනවා. ඒ වගේම කෙනෙක් ඇතුළත් කරන්න පුළුවන් ලකුණු 20යි කියලා. ලකුණු 20යි කියලා ඇතුළත් කරොත් අපි දන්නවා එතෙන්දි චෙක් වෙන්නේ 20 විශාලද කුඩාද විශාලද සමානද 35ට වඩා කියලා. එතකොට අපි දන්නවා 20 කියන කෙනා විශාලත් නැහැ 35ට වඩා සමානත් නැහැ 35ට වඩා. දෙකම වැරදි. 20 කියන කෙනා විශාලත් නැහැ 35ට වඩා සමානත් නැහැ 35ට වඩා. ඒ කියන්නේ සම්පූර්ණ ප්‍රකාශනය අසත්‍යයි. සම්පූර්ණ ප්‍රකාශනයම අසත්‍යයි. අසත්‍ය නම් මෙන්න මෙතන නැත කියන පැත්ත තමයි යන්නේ. නැත කියන පැත්තට ගියොත් ඔයාලට පේනවා ඇති එයා අසමත් කියලා ප්‍රතිදානය වෙනවා. තව අපි කෙනෙක් හිතමු 35 කියන සංඛ්‍යාව මෙයා ඉන්පුට් කරනවා. 35 කියන සංඛ්‍යාව මෙයා ඉන්පුට් කරොත් මෙතන කොන්දේසියේදී වෙන්නේ 35 විශාලද සමානද 35 කියලා තමයි සලකා බැලෙන්නේ. එතෙන්දී අපි දන්නවා 35 කියන කෙනා 35ට වඩා විශාල නැහැ නමුත් සමානයිනේ. මෙතන සමාන ලකුණක් තියෙනවා. 35ට වඩා විශාල නැහැ නමුත් එයා සමානයි. ඒ සමාන ලකුණක් තියෙන නිසා මෙයා මෙතන මේ කොන්දේසිය සත්‍ය වෙනවා. 35 කියන කෙනා සමානයි 35ට. ඒ නිසා මේක සත්‍ය වෙනවා. සත්‍ය වෙනවා කියලා කියන්නේ මේ ඔව් පැත්තට තමයි යන්නේ. එහෙම වුණොත් එයා සමත් කෙනෙක් වෙනවා. හරිනේ. ඔන්න දැන් ඔයාලට තේරෙන්නේ නැති මෙතන කොහොමද මේ උදාහරණෙත් එක කොහොමද මේක වැඩ කරේ කියලා. කොහොමවත් මෙන්න මේ ගණිත කර්මයන් ටික ඔයාලට පැටලෙනවා නම්, ඒ කියන්නේ විශාල හෝ සමාන, කුඩා හෝ සමාන, අසමාන වගේ ගණිත කර්මයන් වලට පැටලෙනවා නම් අපේ Python වීඩියෝ සීරීස් එක අනිවාර්යයෙන්ම බලන්න. මොකද Python වීඩියෝ සීරීස් එක අපි පැහැදිලිව කතා කරලා තියෙනවා මේ වගේ ගණිත කර්මයන් සම්බන්ධව. මම පහලින් ඩිස්ක්‍රිප්ෂන් එක දාන්නම්. ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාන්නම්. ඔයාලා අනිවාර්යයෙන්ම ගිහිල්ලා බලන්න Python වීඩියෝ සීරීස් එකත් අපි. හරි. සමහර ළමයි කැමති වැඩිපුර මේ ගැලීම් සටහන් ඉංග්‍රීසි වලින් ලියන්න. ඉතින් මම මේ ගැලීම් සටහනම ඉංග්‍රීසි වලින් ඔයාලට දෙන්නත් හිතුවා. ඒක ඔයාලට පහසු වෙයි කියලා. මේ තියෙන එකම ඉංග්‍රීසි වලින් මේකේ ලොකු දෙයක් නෑ. ඔයාලට තේරෙන්නේ නැති මුලින්ම ස්ටාර්ට් එක අරන් තියෙනවා. ඊට පස්සේ ඉන්පුට් මාක් ඒ කියන්නේ ලකුණු ඇතුළත් කරන්න කියලා තියෙනවා. ඊට පස්සේ අර වගේම තමයි ලකුණු ඒ කියන්නේ මාක් විශාල හෝ සමානද 35ට වඩා මාක් greater than or equal 35 කියලා අපි චෙක් කරලා තියෙනවා. ඒ කියන්නේ මාක් ලකුණු 35ට වඩා විශාලද එහෙම නැත්නම් සමානද කියලා චෙක් කරලා තියෙනවා. ඒක සත්‍ය වෙන පැත්ත ඒ කියන්නේ 35ට වඩා විශාල හෝ සමාන වෙන පැත්තට අපි yes කියලා දාලා තියෙනවා. ඒක සත්‍ය නම් yes ඔව් කියන එක අතන ඔව් කියලා තිබ්බේ ඉංග්‍රීසි වලින් ලියදී ඒක yes කියලා දාන්න. ඒ වගේම මේක අසත්‍ය වෙන පැත්තට ඒ කියන්නේ නැත කියලා යන පැත්තට no කියලා දාලා තියෙනවා. ඉතින් ඒක සත්‍ය නම් ඒ කියන්නේ yes නම් එයා pass කෙනෙක් නේ. එතකොට output pass කියලා දාලා තියෙනවා. ඒ කියන්නේ pass කෙනෙක් කෙනා ප්‍රතිදානය කරනවා. එයා අසත්‍ය නම් ඒ කියන්නේ no කියන පැත්තට නෑ යන්නේ. එයා fail නේ. ඒ නිසා output fail කියලා දාලා තියෙනවා. වැදගත්ම දේ අන්තිමට මේ ඔක්කොමලා ඇවිල්ලා stop එකෙන් නතර වෙලා තියෙනවා. ඉතින් ඔන්න දැන් ඔයාලට චූටි අවබෝධයක් ඇති කොහොමද වර්ණයක් එහෙම නැත්නම් තීරණ ගැනීමක් වෙන්නේ කියලා. ඉතින් ඔයාලට තේරෙනවා ඇති මෙන්න මෙතනදී සිද්ධ වෙන්නේ පුංචි තීරණයක් තමයි මෙයා ගන්න. මෙන්න මෙතන චූටි තීරණයක් තමයි මෙයා ගන්නෙ. ඒ තීරණය අනුව තමයි මේ පැත්තටද යන්නේ මේ පැත්තටද යන්නේ කියන එක තීරණය වෙන්නේ. එතකොට මේ පැත්තට ගියොත් කරන්නේ එක දෙයක් මේ පැත්තට ගියොත් කරන්නේ එක දෙයක්. ඒ නිසා මේ තීරණය හරි වැදගත්. ඒක හරියට තර්ක කරලා ගන්න එක හරිම වැදගත්. මොකද ඒ ගන්න තීරණය තමයි තීරණය මත වෙනස් වෙනවා. තීරණය මත බලපානවා ඉදිරියේදී වෙන්න පුළුවන් වෙන්නේ මොකද්ද ගැලීම් සටහනේ වෙන්නේ මොකද්ද වෙන කාර්ය මොකද්ද කියන එක මේ ගන්න තීරණය මත බලපානවා. තීරණය සත්‍ය නම් ඒ කියන්නේ true වෙනවා එතන yes වෙන වෙලාවේ pass කියන එක ප්‍රතිදාන වෙනවා. තීරණය අසත්‍ය නම් ඒ කියන්නේ no වෙන වෙලාවේ fail කියන එක ප්‍රතිදාන වෙනවා. ඒ කියන්නේ ගැලීම් සටහනේ දේවල් දෙකක් තමයි වෙන්නේ මෙතෙන්දී ඒක yes සහ no වීම මත. ඉතින් මම හිතනවා වැඩි ඔයාලට හොඳට අවබෝධ වෙන්නේ නැති කියලා කොහොමද මේක වෙන්නේ කියලා. ඉතින් තව උදාහරණ මේ උදාහරණ මදි. අපි මේ වීඩියෝ එකෙන් ගොඩක් උදාහරණ කතා කරන්න ගත්තේ නෑ. මේ පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් විතරයි. ඊළඟ වීඩියෝස් වලින් අපි තව උදාහරණ 5-6ක්ම අරගෙන වෙන වෙනම කතා කරලා බලමු. ඒවා කොහොමද වැඩ කරන්නේ කියන එක ගැන.
ඉතින් මොකද ඔයාලට හිතෙන්නේ වීඩියෝ එක හොඳද නරකද කියලා පහලින් කමෙන්ට් කරන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න. යාළුවොත් එක්කත් අනිවාර්යයෙන්ම ෂෙයා කරගන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි අපේ සෝෂල් මීඩියා වල ලින්ක් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. අපිත් එක්ක එකතු වෙන්න ෆලෝ කරලා. channel එක හොඳ නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. මේ වීඩියෝ සීරීස් එකේ ඊළඟ වීඩියෝස් වගේම තවත් වීඩියෝ සීරීස් ගොඩක් අපේ channel එකේ තියෙනවා. ඒ හැම එකම බලන්න අපිව subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. මම ආයේෂ් ඊකේ YouTube channel එක